අදසාධන පිළිගන්න NSL YouTube channel එකට ඔන්න අද මං අරන් ආවේ Sweet Tom එකේ season 3 එකේ episode 3 ඉඳලා 8 වෙනකම්. ඔයාලට මං කලින් වීඩියෝ එක season 3 එකේ episode 1 and 2 දුන්නා. ඔන්න එතන ඉඳලා season 3 එකේ අවසන් episode එක වෙනකම් episode ටික මෙන්න මේ වීඩියෝ එකේ link එකෙන් දෙනවා. එහෙනම් සුපුරුදු පරිදි ඔයාලට පුළුවන් උඩින් පින් කරලා දෙන comment එකේ link එකට ගිහිල්ලා සිංහල උපසිරැසි සහිතව මේ episode ටිකත් බලන්න. link එකට යද්දී ඔයාලට අලුතෙන් දීලා තියෙන උපදෙස් ටික අනුගමනය කරලා link එකට යන්න. ඊළඟ වීඩියෝ එකකට මම ඔයාලා හැමෝටම සුභම සුදාසක් වෙන කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you.